අයිබෝන් ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු අද දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොනවද කියලා. අද දිනේ 2023 ජූනි 29 වෙනිදා බ්‍රහස්පතින්දා දවස. ඔයාලට ස්ක්‍රීන් එකේ පේන බිට්කොයින් වීක්ලි chart එක පසුගිය අවසන් වුණ වීක් එක extremely green week එකක් විදිහට බිට්කොයින් අවසන් කරා. වගේම මේ වීක් එක තවම dodgy candle එකක් වගේ පේන්නේ, ලොකු direction එකක් නැති sideways යන move එකක්. ඉතින් ඒකට තවත් හේතුවක් වුණා ඊයේ දවසේ මෙන්න මේ තොරතුරු බැලුවොත් මම ඊයේ දවසේ මතක් කරා මේ දේ සිද්ධ වෙන්න නියමිතයි කියලා. Federal Reserve Chairman Jerome Powellගේ කතාවක් තිබ්බා. මේ කතාවෙන් නැවත අනතුරු ඇඟවීමක් කරා මේ වසරේ possibility of hikes at consecutive meetings. දැන් ඉදිරියේ ජූලි මාසේ මීටිම සහ සෙප්තැම්බර් meetings වලදී නැවත rate hikes හැකි බව. දැන් කැනඩාවෙත් මේ දේම කරා. කැනඩාවෙත් මේ පසුගිය වර rate එක උඩ දැම්මේ ඊට කලින් rate එක pause කරාට පස්සේ. ඉතින් rate pause ඊට පස්සේ rate hike එවැනිම වූ දෙයක් තමයි ඇමරිකාවේ වෙන්න යන්නේ. බ්‍රිතාන්‍යයේත් පසුගියදා rate hike එකක් ගියා. ඉතින් දැන් US economy එකේ මේ inflation එක 2% දක්වා ගෙනකන් rate hikes දිගටම කරනවා කියන ඉංගිය Jerome Powell ඊයේ දවසේ දුන්නා. ඉතින් ඒ නිසා මේක මාකට් එකට නෙගටිව් නිවුස් එකක්. නමුත් අද දවසේ ෆියුචර්ස් මාකට් එක බලුවොත් අපි CNBC එකේ extremely green. මේකට ඇතරම වෙන හේතුවක් තියෙනවා. අද දවසේ මාකට් ස්ක්‍රීන් වෙන්න එකක් තමයි අද දිනේ 29. ඒකට ජූනි මාසේ හෙටින් අවසන්. ජූනි මාසේ හෙටින් අවසන් වෙනකොට 2023 අවුරුද්දේ භාගයක් හෙටින් අවසන්. එතකොට ඒ ජයග්‍රාහීව ස්ටොක් මාකට් එක වෝල් ස්ට්‍රීට් එක 2023 පළවෙනි අර්ධය අවසන් කරන දිනය හෙට. වගේම 2023 දෙවැනි ක්වාර්ටර් එක අවසන් කරන දිනයත් හෙට. ඉතින් ඒ නිසා මේ ඒක bullish move එකක් නැත්නම් bullish momentum එකකින් අර්ධය අවසන් කිරීමේ අපේක්ෂාවෙන් මාකට්ස් අද දවසේ move වෙනවා. Jerome Powellගේ කතාව නොතකා බව තමයි පේන්න තියෙන්නේ. ඒකෙසේ වෙතත් rate hike කතාව නිසා අද දවසේ 10-year treasury bonds වගේම 2-year treasury bonds නැවතත් ඉහළ ගිය බව වාර්තා වෙනවා. මේ Fed Chair Jerome Powellගේ ඊයේ දවසේ දීපු hint එකත් එක්ක. ඉතින් මේක දැන් තවත් ඉදිරියට මේ විදිහට rate hikes කියොත් මේක බැංකු වලට ලොකු තර්ජනයක් වෙනවා. ඒකෙසේ වෙතත් බැංකු ඉතින් ඇත්තටම කඩාගෙනත් වැටෙනවා. ඔයාලට මතක නම් පහුගිය දවස්වල ඒකෙසේ වෙතත් rate hikes නවත්තන්න නැති බව තමයි Chairman Powellගේ අදහස. එතනින් එනවා අපි Paul Tudor Jones ගැන කතාවක් කියන්න. Paul Tudor Jones කියන්නේ බිලියන ඉන්වෙස්ටර් කෙනෙක්. වගේම Paul Tudor Jones ඉන්වෙස්ට්මන්ට් ගැන මාකට් එක ගැන පොත් පවා ලියපු experience වගේම extremely knowledgeable investor කෙනෙක් විදිහට ගන්නවා. Paul Tudor Jones සාමාන්‍යයෙන් ට්‍රේඩ් කරන විදිහක් තියෙනවා. දැන් අපි මොකක් හරි ස්ටොක් එකක් හරි මොනවා හරි asset එකක් ගත්තොත් Paul Tudor Jones trade එකකට ඇතුල් වෙන්නේ අපි කියමු long position එකකට ඇතුල් වෙනවා කියලා. එයා trade එකකට එන්නේ සාමාන්‍යයෙන් $1 එකක් risk කරනවා නම් Paul Tudor Jones එයාට අඩුම $5ක gain එකක් තිබිය යුතුයි. මෙන්න මේ වගේ. මේ රතු බ්ලොක් එක තමයි risk එක. $1 එක trade එක අනිත් පැත්තට ගියොත් එයාට නැති වෙන්නේ 1යි. trade එක දිනුවොත් එයාට 5ක් එනවා. 1ට 5ක්. එයා තමයි ඒ විදිහට තමයි business එක කරන්නේ. 1ට 5ක් එයා risk කරන ගාන වගේ 5 ගුණයක් එයාට අවශ්‍යයි. reward එක එහෙම නැත්නම් එයා trade එකට යන්නේ නැහැ. ඉතින් මේ අනුපාතය නිසා එයාට සාමාන්‍යයෙන් 20%ක් ගන්න ට්‍රේඩ් වලින් නිවැරදි වුණාම Paul Tudor Jones එක්ක break even නැත්නම් profit 20% හරියන්න ඕන. ට්‍රේඩ් 10ක් ගත්තොත් 2යි හරියන්න ඕන. ඊටු 8ම වැරදුනත් Paul Tudor Jones ගේ account එක නැති වෙන්නේ නැහැ. වගේම Paul Tudor Jones ට profit කරන්න පුළුවන්. මේක තමයි අනුපාතය. දැන් අපි Patreon එකේ අපි මේ විදිහම තමයි ට්‍රේඩ් කරන්නේ. නමුත් අපි ට්‍රේඩ් කරන්නේ 1ට 5 නෙමෙයි. අපි ට්‍රේඩ් කරන්නේ 1ට 1.5යි. අපි ගන්න ට්‍රේඩ්ස් වලින් අපි $1 එකක් risk කරොත් අපි අපේක්ෂා කරන්නේ $1.7
50යි. ඉතින් මේ නිසා අපිට Paul Tudor Jones වගේ අඩු අනුපාතයක අඩු percentage එකක ඉන්න බෑ. හැබැයි අපිට 40ක් trades ගන්න trade 10න් trade 4ක් නිවැරදි වුණාම අපි ගොඩ මේ අනුපාතයෙන් තමයි අපි trade කරන්නේ. ඉතින් මේ නිසා දැන් මේ විදිහට ඉතින් මේ 40 නෙවෙයි සාමාන්‍ය දවස්වල දැන් ඊයේ දවස් බැලුවොත් අපි 100ක් හරි පෙරේද බැලුවොත් 100ක් හරි එච්චර 100 වෝන්නේ සාමාන්‍ය 41ක් හරි ගියා නම් අපිට මේ වැඩි දිගටම කරගෙන යන්නත් පුළුවන්. දිගටම profitable region එකේ ඉන්නත් පුළුවන්. ඉතින් Patreon එක අපි trade කරන්නේ ඒ විදිහට interested අයට සම්බන්ධ වෙන්න පුළුවන්. YouTube video description box එකේ තියෙනවා link එක. ඒ link එක හරහා එන්න crypto අපි day trade කරනවා. මේ markets උඩට යන වෙලාවට අපි buying opportunity එකක් බලනවා. යටට යන වෙලාවට අපි selling නැත්නම් shorting opportunity එකක් බලනවා. මේ විදිහට තමයි මේක continuously කරගෙන යන්නේ. ඉතින් හෙටට already මාසය අපි මේක පටන් අර සාර්ථකව මේ මාසෙ පුරා අපි trade කරා. ඔයාලටත් interested නම් risk එක manage කරලා trade කරන්න මේ Paul Tudor Jones වගේ අයගේ methods use කරලා අපි මේ ක්‍රමේ තාම sustainably කරන් යන long term කරන්න පුළුවන් විදිහකට කරන් යන්න මෙතන අපි උත්සාහ කරනවා. එන්න community එකට extremely high response එකක් community එකෙන් තියෙනවා. globally අපි single speaking community එක මේකට සම්බන්ධ වෙලා ඉන්න. ඒක ඔයාලට ඉන්ට්‍රස්ට් වෙන සම්බන්ධ වෙන්න සහ ඔයාගේ experience එකක් grow කරගන්න පුළුවන්. crypto අදස් මේ මොහොතේ බැලුවොත් mix market එක හැබැයි altcoin ගන්නවා perform කරනවා FTT compound Solana SNX වගේ හොඳට perform කරන අතරේ අනිත් markets mostly අනිත් altcoins green සහ red mix market එකක් තියෙන. ඒක නිසා overall අපි බැලුවොත් මේ මොහොතේ coin market cap එකේ 0.7 up කියලා පෙන්නනවා වගේම 1.18 trillion market cap එක 1.20 තිබ්බා 1.18 අද දවසේ slightly lower. Bitcoin Ethereum sideways යන බව පේනවා. පසුගිය පැය 24 Bitcoin 0.8 up 3640 වෙනකොට Ethereum 0.28 up 1869 මේ බව පෙන්නනවා. ඉතින් ලොකු aggressive move එකක් පෙන්නන්නේ නැහැ Bitcoin සහ Ethereum එකේ වෙතත් මේ මොහොත වෙනකොට Bitcoin වල අපි බැලුවොත් පසුගිය දිනවල ආපු Bitcoin ETF රැල්ලත් එක්ක Bitcoin regional performance analyze කරලා තිනවා. Glassnode එකේදී මේ වාර 25 ඉඳලා 30000ට Bitcoin move එක lead කරේ US market එක බව පෙන්වනවා. US market එක represent කරන්නේ මේ blue line එකෙන්. ඒතකොට කළු line එකෙන් පෙන්වන්නේ Bitcoin price එක. මේ rally එක lead කරේ US market එක. දෙවෙනියට contribution එක දුන්නේ yellow line එක නැත්නම් European region එක සහ red line එකෙන් පෙන්නන්නේ Asia trading hours වලදී Bitcoin move එක. එතකොට US market එක තමයි මේ වාර මේ rally එක push කරලා තියෙන්නේ. ඒකෙසේ වෙතත් Bitcoin market dominance එක 58% highest level 2021 පස්සේ ආපු highest level reach කරපු බවත් ඒ නිසා Bitcoin market cap එක බිලියන 590ක් දක්වා ඉහළ ආපු බවත් දැන් පේන්න තියෙනවා. මේ යන යාම ගියොත් Bitcoin ට්‍රිලියනය තනියම Bitcoin විතරක් ට්‍රිලියනය ළඟා කරගන්න ඉතාම ආසන්නයි. මේකට ගොඩක් හේතු තියෙනවා. BlackRock Bitcoin ETF එකකට apply කරා. ඒකම කලින් apply කරපු අය ඒගොල්ලන්ගේ applications rejected ඒවා නැවත ඒගොල්ලෝ reapply කරා. ඒ වගේම reapply කරා විතරක් නෙවෙයි Cathy Wood ARK Invest එකේ වගේ අය ඒගොල්ලෝ දාපු Bitcoin ETF application එක amendment එකක් දැම්මා BlackRock apply කරපු තාලෙටම. ඒ කියන්නේ BlackRock apply කරපු තාලෙටම Cathy Wood ගේ application එකත් අර පද පේලියම මේකෙත් එන විදිහට apply කරලා amendment එකක් දාලා තිනවා. එතකොට SEC එකට බෑ BlackRock එකට විතරක් දීලා Cathy Wood නොදී මේ පොලිමේ ඉස්සරහම ඉන්නේ Cathy Wood. ඉතින් දැන් මේ amendment එකත් එක්ක BlackRock application එක වගේමයි Cathy Wood ගේ ARK Invest Bitcoin ETF application එකත් spot ETF මෙවැනි changes කරනවක් සිද්ධ වෙන අතර තමයි Bitcoin dominance එක ඉහළ ගියේ. Bitcoin market cap එක ඉහළ ගියේ. මෙන්න මේ වාර්තාව Coin Metrics ඉදිරිපත් කරපු මේ වාර්තාවේ
බිට්කොයින් වල ස්ට්‍රෙන්ත් එක ගැන ලොකු ඇනාලිසිස් එකක් කරනවා. මම සියල්ල කියවන්න යන්නේ මම පෙන්නන්නම් මෙන්න මේ මාකට් බිට්කොයින් මාකට් කැප් ඩොමිනන්ස් එක රීගේන් කරපු හැටි නැත්නම් රීගේන් කරමින් ඉන්න හැටි බිට්කොයින් මේ රතු පැච් එක තමයි බිට්කොයින් මාකට් කැප් එක ඩොමිනන්ස් එක විදිහට පහළ වැටුණා. පසුගිය 2021 මැද භාගය වගේ වෙනකොට බිට්කොයින් ඩොමිනන්ස් එක 60 ගණන් ඉඳලා වැටුණා පහළට. නමුත් නැවත ඇල්ට්කොයින් පැත්තේ තියෙන ෂෙයා එක හිමීට බිට්කොයින් විසින් ගිල ගනිමින් ඉන්න බවත් මේ වෙනකොට 2021 අප්‍රේල් තිබ්බ ලෙවල් වලට නැත්නම් 158 රීච් කර බවත් පේන්න තියෙනවා. මේ chart එක බලන්න මේකේ පෙන්නන්නේ බිට්කොයින් මාකට් කැප් ඩොමිනන්ස් එක. හැබැයි මේකේ top 10 ක්‍රිප්ටෝකරන්සි top 10 ඒ වගේම ස්ටේබල් කොයින් ටික නැතුව USDT USDC දෙක නැතුව බලපුවම Bitcoin, Ethereum, BNB, Solana, Avalanche, Matic, ADA, Doge සහ Tron බලපුවම Bitcoin market cap එක පැහැදිලිව පෙන්වනවා මේ අනිත් 9 දෙනාගේ share එක ටිකෙන් ටික ගනිමින් යනවා. මේ සියල්ලෙන් පෙන්වනවා Bitcoin stronger than ever. ඉතින් මේ changes එක තමයි මේ dominance එක කියලා යන්නේ. ඉතින් අපි තව ගොඩාක් තොරතුරු තියෙනවා. අනිත් වීඩියෝ එකට ඒවා බලමු, share කරගමු.